මං අද ඔයාලට ගෙනල්ලා තියෙන්නේ කොහොමද ඔයාලා ෆෝන් එකේ තියෙන රුපියල් ඔය තියෙන ඔය කෝල් කරන සල්ලි ගානක් එයින් ඒ සල්ලි ගාන කොහොමද තවත් ෆෝන් එකකට යවන්නේ කියලා. ඕකට මුලින්ම ඔයාලගේ තියෙන කෝල් ඇප් එක ඕපන් කරගන්න. ඒකේ ගාන හැෂ් තුන්සිය පනස් හයයි හැෂ් කියලා ඩයල් කරන්න. ඊට පස්සේ ඔහොම කෝඩ් එක රනින් වෙනවා. ඊට පස්සේ මේකේ දෙන්න send your credit කියලා දෙක තියෙන්නේ, ඒක දෙන්න. ඊට පස්සේ මෙතන වෙන රෙජිස්ට්‍රේෂන් කියලා. ඒ මම මේකට කලින් රෙජිස්ටර් වෙලා ඉන්නේ. ඔයාලා රෙජිස්ටර් වෙන්න. එහෙම රෙජිස්ටර් වුණාට පස්සේ ඔයාලට එනවා කෝඩ් එක. ඒ කෝඩ් එකේ තියෙන්නේ 1 2 3 4. එතනින් පස්සේ හැමෝටම එන්නේ ඒ කෝඩ් එක තමයි. එතනින් පස්සේ දැන් කරන්න තියෙන ඔයාලට දෙක දෙන්න. මුලින්ම ඔයාලා මතක තියාගන්න රෙජිස්ට්‍රේෂන් එක දීලා තමයි කරන්න ඕනේ. ඊට පස්සේ මෙතනින් පෙන්නන්නේ ඔයාලට යවන්න ඕන ගාන මෙතන ගාන කියලා. මං ගහනවා මෙතන රුපියල් 10ක් කියලා. මේකෙන් යන්නේ එහා පැත්තට රුපියල් 5ක් අඩුවෙන්. ඊට පස්සේ සෙන්ඩ් දෙනවා. ඊට පස්සේ ගහන්න කියලා පෙන්නන කෝල් අපි දැන් යවන නොම්බරේ. ඊට පස්සේ මං මෙන්න එහෙම කරලා නම්බරයක් ගන්නවා පොඩ්ඩක් ඉන්න. හරි, මේ නොම්බරේ තමයි දැන් මං ගහන්නේ. ඊට පස්සේ මෙහෙම සෙන්ඩ් දුන්නට පස්සේ තමයි ඔයාලා ක්‍රෙඩිට් එක ඒ ෆෝන් එකට යනවා. දැන් මං සෙන්ඩ් දෙන්න යන්නේ නෑ. මොකද කියනද මේ ෆෝන් එකේ සල්ලි නෑ. ඒකයි. ඔයාලා මේ වීඩියෝ එක හොඳයි නම් ලයික් කරලා සබ්ස්ක්‍රයිබ් කරලා තව කට්ටියට ෂෙයා කරන්න.